සියලු දෙනාටම සුබ දවසක්. අදත් එහෙනම් වීඩියෝ එකක් කරන් ආවා මේ කලින් වීඩියෝ එක ඔයගොල්ලෝ මතක ඇති මම adsen එකේ pin verification එක ගැන කිව්වා. ඉතින් ගොඩක් කට්ටිය අහලා තුණා ඒකේ කොහොමද payment method එක add කරන්නේ. කියන්නේ payment method එක නැතුව අපිට බෑ සල්ලි ගන්න. මම ඉස්සෙල්ලා adsen එකට යනවා. adsen login කියලා ගහන්න කම්පියුටරේ ෆෝන් එකකිනුයි ඔයගොල්ලන්ට පුළුවන් මේ දෙකම එකම විදියට කරන්න තියෙන්නේ. මම adsen යනවා adsen login. okay adsen login වුණාම මගේ මේ email එකම තියෙන ඒකින්ද automatic එක log වෙන ඔන්න ඔය විදියට. හරිද? මේ adsen එක log වෙලා තියෙන. ඊට පස්සේ අපි යන්න ඕන payment කියන option එකට. payment එකට ගිහිල්ලා මේ මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති payment info කියලා එකක් තියෙනවා. okay දැන් ඔයගොල්ලෝ දන්නෝ දැන් adsen එක ওই විදිහට තමයි open වෙන්නේ. පේනවා ඇති ඔකට how you get paid. මේ මෙතන payment method එකක් නැහැ add වෙලා. ඔයගොල්ලෝ පේන්නේ නැති මෙතන payment method එකක් නැහැ add වෙලා. ඒ කියන්නේ payment method එකක් කියන්නේ අපේ බැංකු details දාලා ඒ ඔක්කොම දාලා fill කරන්න ඕනේ. එතකොට තමයි $100ක් complete වුණාට පස්සේ හැම මාසෙකම 28 වගේ මේ ඒගොල්ලෝ කියන්නේ මේ payment. ඊට පස්සේ අපේ account එකට automatic වැටෙනවා. අපිට සල්ලි දාන්න ගන්න මොකුත් නැහැ. ඒගොල්ලෝ YouTube එකෙන් අපිට සල්ලි දාන්න. ඉතින් හරි ඒක කරන්න දැන මෙතන හරියට අපි payment method එක අදාගන්න එක පොඩි දේවල් තියෙනවා. අපි බලමු කොහොමද කරන්න කියලා. ඉතින් add payment method click කරාම click කරලා ඉවර වෙලා මේ මෙතන දෙන add payment method. හරිද? මේ මෙතන තියෙන YouTube විතරයි. YouTube ශ්‍රී ලංකා ඩොලර් කියලා තියෙන මෙතන add new right transfer details. okay මම මේක click කරා. okay මේ පේනවා ඇති. ඔයගොල්ලෝ ඒක click කරාම මේ එන දේවල් beneficiary ID. okay ඊට පස්සේ name of bank account, bank name, okay SIP BIC code එක. ඊට පස්සේ account number, retype account number. ඊට පස්සේ අපි මෙතන save කරන්න පුළුවන්. මේ මෙතන beneficiary ID කියන එක අපි method එක imported නැහැ. මොකද මේ පේනවා දීලා තියෙනවා. ඒක එච්චරම මේ දෙන්න ඕනේ නැහැ. okay name of bank. okay name of bank එක හරියටම දෙන්න ඕන. name of bank account එක දෙන්න ඕන. ඊට පස්සේ name of bank account is required field. bank name එක දෙන්න ඕන. SIP. මෙන්න මේක මොකද්ද මේ SWIFT කියන කෝඩ් එක. ඉතින් මම මේක බලනවා. මම ඔයගොල්ලෝ පෙන්නන්නම් මේක මොකද්ද කියලා. හරිද? මම යනවා NSB SW SIP code. මට ඕන NSB එකේ SIP code එක. okay දැන් අපි මේ Google එකේ ගැහුවට පස්සේ මෙන්න තියෙනවා NSB bank එකේ SIP code එක. පේනවා ඇති ඔයගොල්ලෝට මේ NSB ALKLSSS. ඔයගොල්ලන්ට ඕන බැංක් එකේ ටයිප් කරලා එහෙම හොයාගන්න පුළුවන්. ඉතින් දැන් මම මෙතන National Savings Bank එකට ගියොත් දැන් ඇතුළට ගියොත් මේ පේනවා ඇති බැංක් ඒගොල්ලෝ දීලා තියෙන බැංක් ඩීටේල්ස් SIP කෝඩ් එක මොකද්ද මේ NSB LSS. ඉතින් ඕන බැංකුවක් ගහලා SIP කියලා ගැහුවට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඒ කෝඩ් එක ගන්න. ඉතින් ඒකින්ද දැන් මෙතන NSB SIP කෝඩ් ගැහුවාම BOC SIP කෝඩ් කියලා ගැහුවට පස්සේ BOC SIP කෝඩ් එක එනවා. ඉතින් ඒක එතන ගැටලුවක් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට එතනින් හදාගන්න පුළුවන්. එහෙනම් මගේ මේ personal details ඉඳ මම ඒක පුරවලා okay පුරවලා ඔයගොල්ලන්ට ඒ වීඩියෝ එකේ ඉතුරු ටික පෙන්නන්න. okay ඔයගොල්ලන්ට පේනවා ඇති ඔන්න දැන් මම මේ පුරවලා ඉවරයි. bank name එක දැම්මා, SIP code එක දැම්මා, account number එක දැම්මා, re account number එක මම type කරා. ඒ ටික මේ ටික ඕනේ නැහැ. එහෙම කළා මම මෙතනින් save කරනවා. බලමු මේක save වෙනවද කියලා. මොකක් හරි mistake එකක් වුණොත් ඒගොල්ලෝ save වෙන පේනවා ඇති මේ මගේ account එක save වෙලා තියෙන. ඔන්න ඔහොම තමයි payment method එකක් add කරන්න කොහොමද කියලා ඔයගොල්ලෝ පේනවා ඇති. මෙතන මේ add කියලා තුන දැන් ඒක මේ වෙලා තිනවා. පේනවා ඇති. දැන් ඒක පෙන්වන්නේ නැහැ. මේ මෙතන ධන වගේ ලකුණු තුන. මොකද මම මේක add කරපින්ද. ඔන්න ඔහොම තමයි payment method එක add කරන්න. හරි ලේසි. හරියට account number එක දාන්න. දාලා ඉවරලා ඒ details ටික හරියට Google එකේ search කරලා ඔයගොල්ලෝ දැම්මත් කිසි කරදරයක් නැහැ. එහෙනම් අමුලුත් වීඩියෝ එකකින් සියලු දෙනාටම බුස්සන්න. cheers.